යනවා මේ සෝෂල් වර්ක් ප්‍රොජෙක්ට් එක. ඔව්, අද අපි විශේෂයෙන්ම යන්නේ පුත්තලම් දිස්ත්‍රික්කයේ විජය කටුපොත විජය මහාවිද්‍යාලයට මාධ්‍ය ඒකකයක් ලබා දීම තමයි අපේ අරමුණ. ඉතින් ඒකට තමයි මේ කට්ටිය එකතු වෙලා යන්නේ. සර් තමයි තනි කරන්නේ. ඩිනිෂා විජයානන්ද සර් මංගල. අර ඩිනිෂා මිස් තමයි අර ඉන්නේ අපි මොඩලින් ෆැෂන් මොඩලින් කරන එයා තමයි ඔක කරන්නේ. විජයානන්ද සර් තමයි ලොකුම මොඩල්. මංගල. මේ ඉන්න කට්ටිය මේ මොනවද කියන්නේ මේගොල්ලෝ? මොකද්ද ඔයාලා කරන්න යන්නේ? පුත්තලම ගිහිල්ලා? කියන්න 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 කියන්න. මේ ඉන්නේ නළුවෝ ටික. මොනවද කරන්නේ ඔයගොල්ලෝ පුත්තලම ගිහිල්ලා? මීඩියා යුනිට් එකක් කරනවා. කොහෙද? ආහ්. ආ මේ ඉන්නේ. අද යාළුවා මීඩියා යුනිට් එකක් හම්බ වෙනවා. ආ හම්බ වෙනවා නේ. හම්බ වෙනවා. මොනවද කියන්නේ සහ? මොනවද කියන්නේ? මීඩියා යුනිට් එකක් හදන්න යන්නේ. කියන්නේ මමත් එක්ක ගිහිල්ලා සෝෂල් මීඩියා යුනිට් එක හදලා දීලා පොඩි ළමයින්ට බාර දීලා ආ රයිට්. කියන්න මොනවද? අපි මේ ලොකු වැඩක් කරන්න යන්නේ. බලමු ඉතින් හොඳට සාර්ථක වෙයි කියලා හිතනවා. බලමු..